සුපුරු දවසක් හැම දිනාටම ඔයාලා වදත් සුපුරු දින සාදරයෙන් පිළිගන්න. අද ටිකක් වෙනස් ලොකේෂන් එකක් අද එළියට ආවා. මොකද අපේ මෙතන කන්ස්ට්‍රක්ෂන් එකක් යනවා. අතන මේක රෙනෝවේෂන් එකක්. රත්මලානේ අලුත් රෙනෝවේෂන් එකක් පටන් ගත්තා. ඒකේ කන්ස්ට්‍රක්ෂන් on progress දැන් ඔයාලට බලන්න පුළුවන් මේ වෙලාවේ මෙතන අපේ ඩිමොලිෂ් කරලා තියෙනවා යම් කිසි කොටසක්. කඩලා පිටන දාලා අලුතෙන් සම්බන්ධ වෙන කොටස තමයි ඔය ඒවා තියෙන්නේ. හැබැයි ඔයගොල්ලෝ හොඳට බලන්න පුළුවන් ඔය Ganu Jay Channel අපි කඩලා සම්පූර්ණයෙන්ම අයින් කළා දාලා නැහැ. ඒකට හේතුව ඒවා අපි නැවත පාවිච්චි කරන්න පුළුවන්, රියුස් කරන්න පුළුවන්. මොකද කඩලා බිඳලා දැම්මන් පස්සේ අද කාලේ දින කොස්ට් එකත් එක්ක ලොකු කොස්ට් එකක් යනවා. ඒ නිසා හැමතිස්සෙම පරිස්සම් වෙන්න තියෙන මැටීරියල් එලිමන්ට්ස් පරිස්සම් කරගෙන ඔයාගේ රෙනෝවේෂන් එක කරන්න. එතකොට ඔයාගේ කොස්ට් එක අඩු කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට මේ මගේ පිටිපස්සේ පේන 2 story ගේ දෙමහල් නිවස සම්පූර්ණයෙන්ම වෙනස් කරලා ඒකේ 3 story එක අලුතෙන් අලුත් ඩිසයින් එකක් අලුත් විදියට තමයි ඒක නිර්මාණය උදාලම් කරලා තින්නේ. ඒ වගේම ඔයාලට පේනවා මේ අද අපේ මෙතන එක්ස්ටෙන්ෂන් එකක් යනවා. මේ ස්ලැබ් එක එක්ස්ටෙන්ඩ් වෙනවා ඉස්සරහට. මොකද කාපෝච් ඒරියා එකක් තිබුණේ නැහැ කලින්. ඒ එක්ස්ටෙන්ෂන් එකට අලුතෙන් ෆූටින්ග්ස් දෙකක් දාලා අලුත් කොලම්ස් දෙකක් ඩිසයින් කරා. දැන් ඔයගලන්ට පේනවා මෙතන අපේ ස්ටාෆ් එකේ අයයි අපේ වැඩ කරන අය ඔක්කොම එකතු වෙලා ඒ කොන්ක්‍රීට් එකේ ඒ කොලම් එකේ බේස් එක කොන්ක්‍රීට් කරන විදිහ තමයි ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ.
ඒ වගේම මම හිතනවා කලින් දකින්න ඇති අපි ගේජ් බොක්ස් එකක් යූස් කරලා කොන්ක්‍රීට් එකක් හරියට දාන විදිය අපි ඉගෙන ගත්ත දේ ඒවා ප්‍රැක්ටිකලි යූස් කරන්න පුළුවන් වුණොත් තමයි ඒකේ වටිනාකම වැඩි. මොකද අපි පොතේ දෙයක් තිබ්බට දැනගෙන හිටියට කරන්නේ නැත්නම් ප්‍රැක්ටිකලි ඇප්ලයි කරන්නේ නැත්නම් අතන වැඩක් නෑ. ඒ නිසා අපි ගන්න හැමදේම ඕනම ඉදිකිරීමක ඇප්ලයි කරගන්න පුළුවන් නම් ඉතාමත් සාර්ථකයි. දැන් ඔයගලන්ට තේරෙන්නේ මෙතන අඩිය කොලම් එකේ බේස් එක කොලම් 14 එක කොන්ක්‍රීට් කරන විදිහට ඒකට මික්ස් රේෂියෝ එක විදිහට එකමාර 3 විදිහට තමයි මික්සින් රේෂියෝ අපි අරන් තියන්නේ සිමෙන්ටි එකක් වැලි එකමාරයි කල් 3යි. අන්න ඒ විදිහට තමයි මික්සින් රේෂියෝ එක අපි මේන්ටේන් කරන්නේ. ඔයාලට පේන ලොකේෂන් එක මේ අතර මේ කතා කරන තැන කාපෝච් ඒරියා එකක්. ඒ කියන්නේ වෙහිකල් ස්පේස් එකක් තිබුණේ නැහැ මේ කලින් ඩිසයින් එකේදී. අතරම 1990 ගණන් වල හදපු ගයක්. ඒකේ අලුත් එක්ස්ටෙන්ෂන් එකක් වෙන්නේ. කාපෝච් ස්පේස් එකක්. එතකොට ෆස්ට් ෆ්ලෝර් එකේ වෙන ඇරේන්ජ්මන්ට් එකක් වුණා. සෙකන්ඩ් ෆ්ලෝර් එකේ ඇකඩමි එකක් වගේ ඔන්න වගේ දේවල් අලුත් දේවල් එකතු වෙලා තමයි මේ නිර්මාණය සිද්ධ වෙන්නේ. මෙතනදී කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේක ගෙදරට කලින් අඳපු ඩ්‍රොයින් එකක් තිබ්බා. ඒ ඩ්‍රොයින් එකත් කවුන්සිල් අප්රූව් වෙලා තිබුණේ. ඒ වුණාට අලුතෙන් ක්ලයන්ට් අවශ්‍යතාවය තිබ්බ මේ ඩ්‍රොයින් එක ආපහු කවුන්සිල් දාලා අප්‍රූව් කරගෙන. ඒකට හේතුව තමයි 2 ස්ටෝරි වුණාට තයි යුනිට් එකකට තමයි අප්‍රූවල් එක හම්බෙලා තිබ්බේ. නමුත් අලුත් කන්ස්ට්‍රක්ෂන් එකේදී ක්ලයන්ට් උමනාවක් තියෙනවා සෙපරේට් යුනිට් දෙකක් කරගෙන එළියෙන් ස්ටෙයාර්කේස් එකක් දාලා භාවිතා කරන්න. ඒ කියන්නේ ෆැමිලිස් දෙකකට ඉන්න පුළුවන් විදිහට නිර්මාණය සිද්ධ කරන්නේ. ඒ නිසාම තමයි මේ විදිහට මෙතන ඇඩිෂනල් කාපෝච් එකක් කාස් දෙකක් නවත්තන්න පුළුවන් විදිහට ස්පේස් එකක් කරගෙන මේ රෙනෝවේෂන් එකේ තවත් ඉදිරියට ඉතාමත් වැදගත් අධීරයන් හම්බ වෙනවා. ඒ හැම අධීරයක්ම ඔයාලට වීඩියෝ එකකින් අරගෙන මම බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මේ වගේම තවත් වැදගත් තොරතුරු රසක් එක්ක ඊළඟ එපිසෝඩ් එකකින් ආයෙත් අපි මුණ ගැහෙමු.